ඉතින් අද අපේ යාළුවෝ ඔක්කොම අපි ආදරෙන් පිළිගන්නවා YouTube එකෙන් හරියටම සල්ලි හම්බ කරන්නේ කොහොමද කියලා පටන් ගන්න අලුත් පාඨමාලාවට. ඉතින් ඔයාලට පුළුවන් YouTube එකෙන් ක්‍රම කිහිපයකින් මුදල් උපයන්න. ඉතින් ප්‍රධානම ක්‍රමය අපි කතා කරන Google AdSense මාර්ගයෙන් ඔයාලට මුදල් උපයන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට පුළුවන් YouTube එකෙන් මුදල් උපයන්න super stickers වලින් super thanks වලින් මේ super කියන කැටගරි එකෙන් ඔයාලට මුදල් උපයන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ e-commerce site එකක් තියෙනවා නම් ඔයාලට ඒකෙනුත් YouTube එක හරහා මුදල් උපයන්න පුළුවන්. ඉතින් මේ විදිහ මුදල් උපයන්න පුළුවන් ක්‍රම කිහිපයක්ම තියෙනවා. මීට අමතරව ඔයාගේ YouTube channel එකට හොඳ ස්පොන්සර් කෙනෙක්ව හොයාගෙන ස්පොන්සර් කෙනෙක් මාර්ගයෙන් direct advertisement එකක් place කරලා ඔයාලට මුදල් උපයීමේ හැකියාවක් තියෙනවා. මීට අමතරව ඔයාලට affiliate program එකක් YouTube එක හරහා නිර්මාණය කරගෙන ඒකෙන් මුදල් උපයන්න පුළුවන්. මේ විදිහට ක්‍රම ගණනාවක් මේ YouTube එක හරහා මුදල් උපයන්න තියෙනවා. ඉතින් හැමෝම කතා කරන්නේ AdSense ගැන විතරයි. හැමෝම කතා කරන්නේ sponsor ad ගැන විතරයි. හැබැයි අපි මෙතනදී හැම දෙයක්ම කතා කරනවා. පළවෙනි වීඩියෝ එකෙන් අපි හම්බ වෙමු YouTube එකෙන් ඇත්තටම මොකක්ද වෙන්නේ, YouTube එක කියන්නේ මොන වගේ platform එකක්ද කියලා. ඉතින් මේක introduction video එකක්. අපි දැන් කතා කරා ගොඩක් ක්‍රම සල්ලි උපයන්න පුළුවන්. ඉතින් මේ හැම ක්‍රමයක් ගැනම අපි එකින් එකට videos වලින් හම්බ වෙන බලාපොරොත්තු වෙයි. අදට අපි ගිහිල්ලා ඉන්න ඊළඟ වීඩියෝ එක ඉක්මනටම බලන්න. එතකොට ඔයාට YouTube කියන්නේ මොන වගේ platform එකක්ද, YouTube එක ඇයි අපිට සල්ලි දෙන්නේ කියලා හරියටම idea එකක් ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝස් ටික හරියටම බැලුවොත් ඔයාට YouTube එකේ මුදල් උපයනවා කියන එක එච්චර ලොකු අමාරු දෙයක් නෙමෙයි.